මහා තථාගත බුදුරජාණන් වහන්සේගේ කාරුණික නෙත් සඟලට අනේ මේ දිවයින පෙනුණා. බුදුරජාණන් වහන්සේ දුටුවා ලක්දෙරණේ එදා මහා යක්ෂ සමාගමක්. ඔය චිත්‍රවල තියෙන යක්කු පලවා හරින්න දුම්මල ටිකකටත් පුළුවන්. එහෙම නෙවෙයි. අතිශයින් භයානකයි. මිනිස්සෙක් ඒ යකෙක් දැක්කොත් එහෙම සිහි විකල් වෙනවා. මිනිස්සු මෙහෙම අතට අරගෙන මිරිකලා ජුස බොන්න පුළුවන්. ඒ යක්ෂයන් පිම්බොත් මහා සුළි කොනාටු හට ගන්නවා. මේ මහා බලවත් යක්කු ඔක්කොම එද්දි පුංචි පුංචි යක්කු ටික තැන් තැන් වල හැංගුණා. මේ පැත්ත පළාතේ නෑ. අන්න බුදු කරුණාවෙන් දුටුවා. එදා හවස් කාලේ සියලු දෙනා එකතු වෙච්ච වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ ඉස්සෙල්ලාම වැස්සක් එන්න ඇරියා. මහා වරුසාවක්, හද්දා වරුසාවක්. කොහෙන් එනවදෝ සිතාගත නොහැකි වරුසාවක්. තැන් තැන් වලින් මහා ජලය ගලාගෙන යන වරුසාවක්. ඒත් වටපිට බැලුවා. ඒත් තැති ගන්න නෑ මොවුන්. හැබැයි ඒ ඇත්තන්ට තිබ්බා යමක්. ඒ තමයි මේ වරුසා මේ අහසේ වලාකුළු කටින් පිඹලා යවන්න පුළුවන් ඒ යක්කුන්ට. උන්ට පිඹින්න වලාකුළක් පේන්නේ නෑ. ඒත් වැස්ස වහිනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඉර්ධියක් කළා කියනවා නවවිධ වර්ෂාව. නවවිධ වර්ෂාව කියලා කියන්නේ ගල් වර්ෂා. අහසින් ගල් එනවා, මේ හිස ළඟින් යනවා, වැදෙන්නේ නෑ. හිස ළඟින් යනවා. ඊතල වර්ෂා මේ එනවා. එතකොට එහෙට මෙහෙට වැද්දෙනවා බයට. හැබැයි වදින්නේ නෑ, හිස ළඟින් යනවා. පුදුම වෙහෙසක් දැරුවා කියනවා. හති දාගෙන ඇස් ලොකු වුණා, තැති ගත්තා. අධික සීතල දැනෙන්න ගත්තා. එතැනින්ම මහා අන්ධකාරයක් පැතිරිලා ගියා. එදා ඒ රෞද්‍ර බව දෙවෙනි වුණේ මාර පරාජයට. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අර අන්ධකාරය අතරින් ආකාශයේ එළිය පැතිරිලා ගියා. සඳක් පෑවුවා වගේ, ඉර මලලක් පෑවුවා වගේ. එතන එළිය තියෙනවා. මෙහි අඳුරුයි. ඊට පස්සේ අර යක්ෂයන්ට ආයුධයක් අතින් ගන්න හයියක් නෑ ඒවා වැටිලා දැම්මා. යුද්ධයකට යන්න කතාවක් නෑ, වැටිලා. එකම සරණක් පිහිටක් හොයනවා. ඔවුන් සියලු දෙනාගේම අපේක්ෂා භංගත්වයට පත් වෙලා තිබ්බ අද ඉවරයි කියලා. උපන් තෙකට අවුරුදු කෝටි ගණන් ආයුෂ ඇති යක්ෂයන්ට කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ පටන් මේ යුගයේ දක්වා මේ ඝනකඩ බොල් මහ පොළොව යොදුන් ගානක් ඉස්සෙනකල් එවැනි දෙයක් නම් ඕනේ නෑ. ඒ මහා භයානක දේ ඉදිරියේ අර ආලෝකයේ දෙස බැලුවා. ඒ තුලින් රන්වන් රුවක් පේනවා. කිව්වා යක්ෂය. ඔවුන් හිතුවේ තවත් යක්ෂයෙක් තමන්ගේ දිවයින ආක්‍රමණය කළා. කිව්වා යක්ෂය අපි යටත් වෙනවා. අපිට පිහිට දෙන්න කිව්වා. තව තවත් බැබලී වැඩ හිටියා. ඊට පස්සේ කිව්වා අපිට පිහිට දෙන්න, අපි යටත් සියලුම දෙනා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ මහා කරුණාවෙන් බුදුමුව විවර කරලා කියන් හිටියා. යක්ෂයනි මට තැනක් ඕන. පත්කඩ එලා ගන්න. මට ඉඳ ගන්න තැනක් ඕන. අපි මේ මර බියෙන් අපිව මේ බේරන්න මේ දිවයිනම ගන්න කිව්වා. නෑ නෑ පත්කඩ එලා ගන්න තැනක්, වාඩි ගන්න තැනක්. නෑ මේ දිවයිනම ගන්න කිව්වා. ඒ යක්කුන්ගේ කටින්ම තුන් පාරක් මේ දිවයින දුන්නා. ඊට පස්සේ කිව්වා නෑ දැන් මම මේ අඳුර දුරු කළොත් ආයේ ඔබ මට එරෙහි වෙයි. ඊට පස්සේ කිව්වා නෑ අපි සපත කරනවා. අපි සපත කරනවා ස්වාමීනි. අපිට යන්න දෙන්න. පින්වතුනි, බුද්ධ ශාසනයක් තියෙන කාලෙක විතරයි මේ භූමිය මේ ලක්දෙරණ මනුස්සාවාසය වෙන්නේ.